සංස්කෘත පඬිවරු කියන දේවල් නමයක් කාටවත් කියන්න එපාලු. මොනවාද? ආයුර්වේදං ගුහචිත්‍රං මන්ත්‍ර මෛථුන භේෂජං තපෝදානං පමානංච නවගෝප්‍යානි යන්තන. කවදාවත් කාටවත් කියන්න එපා කියලා දේවල්. පළවෙනිම එක තමයි ආයුර්, වයස. කියන්න එපා. විත්තං, කොච්චර සල්ලි තියනවද කියලා කියන්න එපා. ගුහච්ඡිද්‍රං, ගෙදර ප්‍රශ්න, අපේ මහත්තයා මෙහෙමයි, නෝනා මෙහෙමයි, ළමයි මෙහෙමයි, කාටවත් කියන්න එපා. මන්ත්‍ර, තමන් දන්න මන්ත්‍ර කියලා දෙන්න එපාලු කාටවත්. මෛථුන, තමන්ගේ ලිංගික ජීවිතය ගැන කියන්න එපාලු. භේෂජං, බොන බෙහෙත්, මම මෙහෙම බෙහෙත් බොනවා, අරවාට බොනවා, ඒවා කියන්න එපාලු. තපෝ, තපස, තමන් කොච්චර හිත හදනවද භාවනා කරන කියන්න එපාලු. දානං, කොච්චර දන් දෙනවද කියලාවත් කියන්න එපාලු. ඔය නමය කිව්වොත් හතුරු හැදෙනවලු. නේද? නමයටමනේ හතුරු හැදෙන්නේ. ඒ නිසා ඒවා තමන් ගාව තියාගන්න කියලා කියනවා.